අදත් මගේ රත්තරන් යාළුවෝ සෙට් එකම ආදරෙන් පිළිගන්නවා. දැනුම් පොඩ්ඩක් දැනුම් ගබඩාවෙන් ගියන තවත් අලුත් වීඩියෝ එකකට. අද මගේ යාළුවන්ට දැනුම් පොඩ්ඩක් කියලා දෙන්න යන්නේ රයිනෝසිරස් සතුන් ගැන වැදගත් කරුණු කිහිපයක්. බලන්න යාළුවනේ රයිනෝ සතුන් ගැන මේ වගේ දේවල් මීට කලින් අහලා තිබුණාද කියලා. ඉතින් යාළුවනේ හැමදේටම කලින් මතක් කරනවා මේ වගේ තවත් අපූර්ව දේවල් එක්ක ලෝක දැනුම සොයා යන්න සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න දැනුම් පොඩ්ඩක් එක්ක ආරාධනා කරනවා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා. අපි එහෙනම් යමු වීඩියෝ එකට. ලොව පුරා රයිනෝසිරස් සතුන් විශේෂ 5ක් විතර දැනට හොයාගෙන තියෙනවා. ඒ සතුන් විශේෂ 5 අතරින් විශේෂ 2ක් අප්‍රිකානු කලාපයට අයත් වෙනවා. අනෙක් විශේෂ 3 ආසියානු කලාපයට අයත් වෙනවා. කළු සහ සුදු රයිනෝසිරස් විශේෂ 2 අප්‍රිකානු විශේෂ 2යි. විශාල එකාංගක් සහිත විශේෂය සුමාත්‍රා විශේෂය සහ ජාවා කියන විශේෂවලට අයත් රයිනෝසිරස් සතුන් ආසියානු කලාපයට අයත් වෙනවා. මේ රයිනෝ සතුන් විශේෂ සියල්ලම දරුණු ලෙස වඳ වී යාමේ තර්ජනයට ලක්ව ඇති සතුන් විදිහට ජාත්‍යන්තර පරිසර සංරක්ෂණ සංගමය විසින් නම් කරලා තියෙනවා. රයිනෝ සතුන් ශරීර ප්‍රමාණයෙන් නම් සෑහෙන විශාලයි. ලොව පුරා ජීවත් වන රයිනෝ සතුන් අතරින් ශරීර ප්‍රමාණයෙන් කුඩාම සතුන් විශේෂය වන්නේ සුමාත්‍රානු රයිනෝ සතුන්. නමුත් එම සුමාත්‍රානු රයිනෝ සතෙකුගේ සාමාන්‍ය බර කිලෝග්‍රෑම් 600ක් පමණ වෙනවා. අප්‍රිකානු සුදු රයිනෝ සතුන් විශාලතම රයිනෝ විශේෂයයි. මේ සුදු රයිනෝ සතෙකුගේ සාමාන්‍ය බර කිලෝග්‍රෑම් 3500ක් පමණ වෙනවා. ඒ කියන්නේ ආසන්න වශයෙන් ටොන් 3.5ක් විතර වෙනවා. රයිනෝ සතුන්ගේ ප්‍රධාන ආහාරය වෙන්නේ තනකොළ සහ ගස්වල පොතු වගේ දේවල්. මේ හින්දා ඔවුන්ගේ මේ ශරීර ප්‍රමාණය ඇත්තටම සබාධමේ අපූර්ව නිර්මාණයක් වෙනවා. කළු සහ සුදු කියලා අප්‍රිකානු රයිනෝ සතුන් වෙන් කළත් සතුන් දෙදෙනාම අලු පාටයි. මේ රයිනෝ සතුන්ගේ නම් ඇත්තටම නොමග යවන සුළුයි. සුදු රයිනෝ සතුන්ට ඒ නම ලැබිලා තියෙන්නේ වයිට් කියන අප්‍රිකානු වචනයෙන්. ඒ වචනේ තේරුමෙන් කියවෙන්නේ මේ සුදු රයිනෝ සතුන්ගේ තොල් ගැන. සුදු රයිනෝ සතුන්ගේ පළල් 4 තොල් ගැන තමයි ඒකෙන් විස්තර වෙන්නේ. කළු රයිනෝ සතුන්ට ඊට වඩා වෙනස් කෙටි තොල් තමයි තියෙන්නේ. මුල් කාලයේ ඉංග්‍රීසි සත්ව ගවේෂකයෝ මේ වචනේ සුදු පාට කියලා වරදවා වටහාගෙන තියෙනවා. එම නිසා මේම සතුන් සුදු රයිනෝ ලෙසත් අනෙක් සතුන් කළු රයිනෝ ලෙසත් වෙන් කරලා තියෙනවා. රයිනෝ අං මිනිස් නියපොතු වලට සමානයි. රයිනෝ අං හැදිලා තියෙන්නේ කෙරටින් කියන ප්‍රෝටීන් සංයෝගයෙන්. මිනිස් හිසකෙස් සහ නියපොතු වලත් පදනම් ප්‍රෝටීනය වෙන්නේ මේ කෙරටින් කියන ප්‍රෝටීන් කාණ්ඩය. ජාවා රයිනෝ සතුන්ට සහ විශාල අං සහිත රයිනෝ සතුන්ට ලැබිලා තියෙන්නේ එක අඟක් විතරයි. අනෙක් සියලුම රයිනෝ සතුන් විශේෂවලට අං 2ක් තියෙනවා. විශේෂත්වය වෙන්නේ මේ රයිනෝ සතුන්ගේ අං ජීවිත කාලය පුරාවටම එක දිගටම වර්ධනය වෙන එක. සාමාන්‍යයෙන් සුදු රයිනෝ සතෙක්ගේ අං හැම අවුරුද්දකටම සෙන්ටිමීටර් 7ක් 10ක් අතර ප්‍රමාණයකින් දිග වැඩි වෙනවා. මේ වන විට වාර්තා වෙලා තියෙන දිගම රයිනෝසිරස් අඟ සෙන්ටිමීටර් 150ක් වෙනවා. ඒකත් සබාධමේ හරිම අපූර්ව නිර්මාණයක් කියලා කියන්න පුළුවන්. රයිනෝසිරස් සතුන්ගේ ඇස් පෙනීම නම් ගොඩාක් දුර්වලයි. සාමාන්‍යයෙන් රයිනෝ සතෙක්ට මීටර් 20කට වඩා දුරක් පේන්නේ නැහැ. මීටර් 20ක් විතර දුරින් චලනය වෙන්නේ නැති දෙයක් වෙන් කරලා අඳුරගන්න හැකියාවක් රයිනෝ සතෙක්ට පිහිටලා නැහැ. මේ නිසා රයිනෝසිරස් සතුන්ට හොඳ නාසයක් ලැබිලා තියෙනවා. රයිනෝ සතුන්ගේ සංවේදන ප්‍රධාන වශයෙන් රැඳිලා තියෙන්නේ මේ ප්‍රබල සුවඳ දැනීමේ හැකියාව මතයි. ජාවානු රයිනෝ සතුන් දක්නට ලැබෙන්නේ එකම එක තැනකදී විතරයි. ඉන්දුනීසියාවේ ලෝක උරුම ස්ථානයක් කියලා නම් කරලා තියෙන උජුන් කූලොන් ජාතික උද්‍යානය පෘථිවියේ ඉතිරි වෙලා ඉන්න අවසාන ජාවා රයිනෝසිරස් සතුන්ගේ නිවාසයයි. නමුත් මෙය ජීවත් වීමට ආරක්ෂාකාරී ස්ථානයක් නම් නෙවෙයි. මෙම උද්‍යානයට කිලෝමීටර් 50ක් පමණ දුරින් සක්‍රීය ගිනි කන්දක් පිහිටලා තියෙනවා. මීටර් 10ක් විතර උස සුනාමියක් ඉන්දුනීසියාව ආසන්නයේදී ඉදිරි වසර 25 තුල සිදුවන බවට අනාවැකි පළ වෙලා තියෙනවා. උජුන් කෝලන් ජාතික වනෝද්‍යානයේ රයිනෝ සතුන් ජීවත් වන භූමියෙන්
80%කට පමණ මේ සුනාමි අවදානම තියෙනවා කියලා උපකල්පනය කරලා තියෙනවා. මේ නිසා ඉන්දුනීසියාවේ ජාවානු රයිනෝ සත්ත්ව ජනගහනයක් සඳහා ආරක්ෂිත ස්ථානයක් ස්ථාපිත කිරීමට කටයුතු ආරම්භ වී ඇති බවට තොරතුරු සඳහන් වෙනවා. රයිනෝ සතුන් සංනිවේදනය කරන්නේ කිවිසුම් වැනි ශබ්ද හරහායි. රයිනෝ සතුන් සංනිවේදනය කරන විට විවිධ විහිළු ශබ්ද රාශියක් පිට කරනවා. ගැටුම් අතරතුරදී රයිනෝ සතුන් කෑගසමින් හොරණය වැනි ශබ්ද පිට කරනවා. කළු රයිනෝ සතුන් කෝප වූ විට නාසයෙන් වේගයෙන් හුස්ම පිට කරනවා. කිවිසුම් වැනි ශබ්ද නාසයෙන් පිට කරනවා. ඔවුන් බියවන්නේ නම් මහහඬින් කෑගැසීමට පෙළඹෙනවා. විවේකීව සිටින සමහර වෙලාවට විසිල් වැනි ශබ්දත් පිට කරනවා. රයිනෝ සතුන්ද සංනිවේදනය සඳහා මුත්‍රා යොදා ගන්නවා. රයිනෝ සතුන්ට වෙනත් පුද්ගලයින්ගේ මුත්‍රා සුවඳ දැනෙන අතර ඒ ප්‍රදේශයේ සිටින්නේ කවුරුන්දයි හඳුනා ගැනීමේ හැකියාවක් තියෙනවා. රයිනෝසිරස් මඩවල බැහැලා ඉන්න හරිම කැමති. රයිනෝසිරස් සතුන් ගොඩක් වෙලාවට මඩේ පෙරලිලා ඉන්නවා දැක ගන්න පුළුවන්. ඒ ඔවුන්ගේ ශරීරය සිසිල් කරගන්න සහ කෘමීන් දෂ්ට කිරීම නවත්වා ගැනීමටයි. තමන්ගේ සිරුරේ මඩ තවරා ගැනීමෙන් පරපෝෂිතයන්ගෙන් මිදීමට ආරක්ෂිත මඩ කබායක් ඔවුන්ට ලැබෙනවා. ආසියානු රයිනෝ සතුන් විශිෂ්ට සහ දක්ෂ පිහිනුම් ශූරයන්. ඒ සතුන්ට පහසුවෙන් ගංගාවල එහා මෙහා යාමට හැකි. නමුත් අප්‍රිකානු රයිනෝ සතුන් පිහිනීමට එතරම් දක්ෂ වන්නේ නැහැ. සමහර විට ගැඹුරු ජලයේදී ගිලෙන්නට වුණත් පුළුවන්. රයිනෝ සතුන් දරුණු ලෙස වඳ වී යාමේ තර්ජනයට ලක් වෙලා තියෙනවා. පසුගිය වසර 10 තුළ අප්‍රිකානු රයිනෝ සතුන් 7100කට වැඩි ප්‍රමාණයක් දඩයම් කිරීම නිසා මිය ගිහින් තියෙනවා. සාමාන්‍යයෙන් දිනකට රයිනෝ සතුන් දෙන්නෙක් පමණ දඩයම් කරලා තියෙනවා. 2010 වසරේදී ජාවා රයිනෝ සතුන් 70කටත් වඩා අඩු සංඛ්‍යාවක් තමයි ඉඳලා තියෙන්නේ. සුමාත්‍රන් රයිනෝ සතුන්ද 100ක් පමණ තමයි වනාන්තරයේ ඉතිරි වෙලා ඉන්නේ. සමහර අවස්ථාවලදී රයිනෝ සතුන් දඩයම් කිරීම සඳහා සොයා ගැනීමට හෙලිකොප්ටර් පවා භාවිතා කරලා තියෙනවා. රයිනෝ සතුන් ඝාතනය කිරීමට වැඩි වශයෙන් භාවිතා කරලා තියෙන්නේ වෙඩි තැබීම. පසුව කියත් මගින් රයිනෝ අං කපා ගැනීම සිදු කරලා තියෙනවා. ඒ වෙද්දී රයිනෝ සතා මිය ගිහින් නැති වුණත් මරණයට පත්වෙන සම්භාවිතාවය නම් ගොඩාක් වැඩි. සම්පූර්ණම අං කපා ගැනීමේ මෙහෙයීමට මිනිත්තු 10ක් වැනි කෙටි කාලයක් ගතවන බව දඩයම් කල්ලි විසින් සඳහන් කරලා තියෙනවා. සාම්ප්‍රදායික ආසියානු වෛද්‍ය විද්‍යාවේදී රයිනෝ අං පිළිකා වැනි විවිධ රෝග සුව කිරීමට භාවිතා කරන බවත් සඳහන් වෙනවා. රයිනෝ අං විශේෂයෙන් වියට්නාමයේ තත්ත්ව සංකේතයක් ලෙසද සලකන බවට තොරතුරු වාර්තා වෙනවා. ඉතින් යාළුවනේ අද මේ වීඩියෝ එකෙන් දැනුම් පොඩ්ඩක් කතා කළේ රයිනෝසිරස් සත්තු ගැන. මේ වීඩියෝ එකෙන් ඔයාලා අලුතෙන් දෙයක් දැනගත්තා නම් ඒ දේ ගැනයි දැනුම් පොඩ්ඩක් දැනුම ගැනයි කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ වගේ තවත් අලුත් දේවල් දැනගන්න දැනුම් පොඩ්ඩක් අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරන්න අමතක කරන්න එපා. ඉතින් හදවතින්ම ආදරේ මගේ රත්තරන් යාළුවෝ සෙට් එකට ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු.